1980 සිට මේ දක්වා පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණය කිරීමේ වැඩපිළිවෙල යටතේ 2012 තුන්වෙනි ව්‍යෝගගත රචනා ප්‍රශ්නයේ B කොටසේ දෙවැනි කොටස පහත සඳහන් විද්‍යුත් රසායනික සමීකරණය සලකන්න. පළවෙනි කොටස ඉහත ප්‍රතික්‍රියාවට අනුකූල වන ගැල්වානීය කෝෂයේහි කැතෝඩීය ප්‍රතික්‍රියාව ලියන්න. කැතෝඩයේදී සිද්ධ වෙන්නේ ඔක්සිකරණ ප්‍රතික්‍රියාවද ඔක්සිහරණ ප්‍රතික්‍රියාවද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. අපි ඉගෙන ගත්තා ඔක්සිහරණ ප්‍රතික්‍රියාව සිදුවන ඉලෙක්ට්‍රෝඩය තමයි කැතෝඩය කියලා නම් කරන්නේ. එහෙමනම් කැතෝඩයේදී සිද්ධ වෙන්නේ ඔක්සිහරණය. මැග්නීසියම් දෙක ධනායන බවට ඔක්සිකරණයයි වෙන්නේ. ඉලෙක්ට්‍රෝන පිටවීමක් සිද්ධ වෙන්නේ. H ධනායන හයිඩ්‍රජන් බවට ඔක්සිහරණයක් වෙන්නේ. ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක් සිදු කරන්නේ. එතකොට අපිට පැහැදිලි කැතෝඩ ප්‍රතික්‍රියාව ජලීය H ධනායන ඉලෙක්ට්‍රෝන ලබාගෙන හයිඩ්‍රජන් වායුව බවට පත්වීම. එතකොට මේ ප්‍රතික්‍රියාව ලියලා තිබුණාට ලකුණු 7ක් ලැබෙනවා. දෙවැනි කොටස ඉහත කෝෂය නිරූපණය කිරීම සඳහා සම්මුති අංකණය ලවන සේතුවක් අඩංගු කරමින් ලියා දක්වන්න. කෝෂයක් සම්මුති අංකණයෙන් නිරූපණය කරනකොට අපි ඉස්සෙල්ලාම ලියන්නේ ඇනෝඩය ගැන. එතකොට ඇනෝඩයේදී වෙන්නේ මැග්නීසියම් දෙක ධනායන බවට ඔක්සිකරණය වීම. මැග්නීසියම් ඝනය මැග්නීසියම් දෙක ධනායන බවට පත් වෙනවා. ඊළඟට අපි නිරූපණය කරනවා ලවන සේතුව. එතකොට ලවන සේතුවේ අඩංගු වන ද්‍රව්‍ය දැනගෙන හිටියා නම් අපි මේ ඉරි දෙක මැද ඒ අදාළ ද්‍රව්‍ය ලියනවා. එතකොට මෙතනදී ලවන සේතුවේ අඩංගු වන ද්‍රව්‍ය ගැන නිශ්චිත අදහසක් නැති නිසා අපි ලවන සේතුව මේ විදිහට නිරූපණය කරනවා. ඊළඟට කැතෝඩය. කැතෝඩයේදී වෙන්නේ ජලීය H ධනායන හයිඩ්‍රජන් වායුව බවට ඔක්සිහරණය වීම. එතකොට මේ විදිහට අපිට පුළුවන් සම්මත අංකණයෙන් මේ ප්‍රතික්‍රියාව සිදුවන ගැල්වානි කෝෂය නිරූපණය කරන්න. එතකොට ගැල්වානි කෝෂයේ සම්මත අංකණය මේ විදිහට ලියලා තිබුණාට ලකුණු 7යි. තුන්වෙනි කොටස ඉහත කෝෂ ප්‍රතික්‍රියාව ඉදිරියට යන විට එන්ට්‍රොපිය වැඩි වේද අඩු වේද නැතහොත් නියතව පවතීද? ඔබේ පිළිතුර සැකවින් පැහැදිලි කරන්න. එතකොට මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට ඝනයක් සහ ජලීය අයන අතර ප්‍රතික්‍රියාවෙන් ජලීය අයනයක් සහ වායුවක් හැදෙනවා. එතකොට වායුවක් හැදුනා කියන එකේ තේරුම තමයි අංශු ගොඩක් ඈත් වුණා කියන එක. වායුවක අංශු තියෙන්නේ ගොඩක් ඈතින්. එතකොට ළඟින් තිබූ අංශු වලින් අංශු ඈතින් තියෙන ප්‍රභේදයක් සෑදීම තමයි මේ ප්‍රතික්‍රියාවේදී සිද්ධ වෙන්නේ. එතකොට අහඹුතාව වැඩි වෙනවා. ඒ කියන්නේ එන්ට්‍රොපිය වැඩි වෙනවා. එතකොට අපිට කියන්න පුළුවන් මේ ප්‍රතික්‍රියාව ඉදිරියට සිදුවන විට එන්ට්‍රොපිය වැඩි වේ. ඒ අදහස ලිව්වට ලකුණු 7යි. හේතුව වායුමය ප්‍රභේදයක්. නැත්තම් අපිට කියන්න පුළුවන් හයිඩ්‍රජන් වායුව හැදෙන්නේ සෑදෙන නිසා. ඒ අදහසට ලකුණු 7යි. එහෙම නැත්නම් වඩා විස්තරාත්මකව ලියන්න පුළුවන් ඝනයක් ජලීය අයන සමග ප්‍රතික්‍රියාවෙන් ජලීය අයන සහ වායුවක් සෑදෙන නිසා. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. AmilaGuru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. හතරවෙනි කොටස T උෂ්ණත්වයේදී ඉහත ප්‍රතික්‍රියාව ස්වයංසිද්ධව සිදුවීම සඳහා එන්තැල්පි වෙනස සහ එන්ට්‍රොපි වෙනස අතර තිබිය යුතු සම්බන්ධතාව කුමක්ද? ප්‍රතික්‍රියාව ස්වයංසිද්ධ වීම සඳහා අවශ්‍යතාව ගිබ්ස් ශක්ති වෙනස ඍණ අගයක් ගත යුතුයි. එතකොට ගිබ්ස් ශක්ති වෙනස කියලා කියන්නේ එන්තැල්පි විපර්යාසය අඩු කිරීම, නිරපේක්ෂ උෂ්ණත්වය ගුණ කිරීම, එන්ට්‍රොපි විපර්යාසය. එතකොට ඒ අගය ඍණ අගයක් විය යුතුයි. එතකොට මේ පදය මේ පැත්තට ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ අවශ්‍යතාව තෘප්ත වෙනවා නම් ප්‍රතික්‍රියාව ස්වයං සිද්ධයි.
එතකොට ප්‍රතික්‍රියාව ස්වයං සිද්ධ වීම සඳහා ගිබ්ස් ශක්ති වෙනස ඍණාගයක් විය යුතුයි කියන අදහසට ලකුණු 7යි. ඒ අනුව එන්තැල්පි විපර්යාසය නිරපේක්ෂ උෂ්ණත්වය ගුණ කිරීම එන්ට්‍රොපි විපර්යාසයට වඩා කුඩා විය යුතුයි කියන අදහසට ලකුණු 7යි. එතකොට මේ විදිහට අපිට පුළුවන් මේ ප්‍රශ්න කොටස සඳහා නිවැරදිව පිළිතුරු සපයන්න. එතකොට මේ ප්‍රශ්න කොටස සඳහා ලකුණු 42ක් ලැබෙනවා. ලැබුණු ලකුණු ප්‍රමාණය බලන්න. ලැබුණු ලකුණු ප්‍රමාණය අඩු වෙලා තියෙනවා නම් විද්‍යුත් රසායනය සහ ශක්ති විද්‍යාව පාඩම් වල අදාළ විෂය කොටස් නැවත අවධානයෙන් බලන්න. තවත් ප්‍රශ්නයක පිළිතුරු විවරණයක් බලන්න කලින්. එතකොට මේ පිළිතුරු විවරණය ගැන හරි වෙනත් රසායන විද්‍යා විෂය කරුණක් ගැන හරි දුවල පුතාලට ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව කමෙන්ට් එකක් විදිහට යොදන්න. එතකොට මට පුළුවන් ඒ ගැටලුව විසඳා ගන්න දුවල පුතාලට උදව් කරන්න. එහෙනම් අපි මේ විදිහටම තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.